වෙලාවට වෙන්න පුළුවන්, වෙන වෙලාවකට වෙන්න පුළුවන්. ඇත්තටම අපිට තියෙන පුද්ගලික ජීවිතේ ගැටලුවක් වෙන්න පුළුවන්. හිතට එනවා ළමයි දරා ගන්න බැරි පීඩන. එක්ක අනාගතය ගැන පොඩි අවිනිශ්චිත ගතියක් එනවා. මට මොනවා වෙයිද? මං හිතන් ඉන්න තැනට මට යන්න පුළුවන් වෙයිද? මගේ ඉලක්ක දිනන්න පුළුවන් වෙයිද වගේ නිකන් අමුතු ප්‍රශ්න වගයක් එනවා. සමහර වෙලාවට හිත දන්නවා මේ මට දිනන්න පුළුවන් අවුලක් නෑ, මම ඒකට මට තියෙන සුදුසුකම්, මගේ ඒ කැපැසිටි එක තියෙනවා කියලා අපි දන්නවා. ඒ වෙලාවට හොඳම දේ තමයි තව කෙනෙක් හොයාගෙන ගිහින් තමන්ගේ ඉලක්ක, තමන්ගේ සැලසුම්, තමන්ගේ ජීවිත කතාව කියන්න මහන්සි ගන්න එපා. ඒ දන්නවද? ඒ වෙලාව අපරාධේ. ඒ එහෙම ගන්න මහන්සි ගන්න යන වෙලාව ඇතුලේදී එයා ඒ මැදදී කියන දෙයකින් අපේ ඔක්කොම ප්ලෑන් විනාශ වෙලා යන්න පුළුවන්. ඒ වෙලාවට හොඳම යාළුවා කරගන්න තමන්. තමන්ට කියාගන්න. තමන්ගේ හිතෙන් අහන්න. එතකොට දැන් ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමන්නේ දුකෙන් ඉන්නේ. කොහොමද ඒක තමන්ට කියන්නේ? තමන්ගේ ඇත්තම හොඳ දකින්න, තමන්ම දකින්න. මං මෙහෙම තැනකදී මෙහෙම නැගිට්ටා. මෙහෙම ප්‍රශ්නයක් ආපු වෙලාවේ මං මෙහෙම වුණා. අන්න ඒ විදිහට තමන්ගේ හොඳ තමන් දකින්න ඉස්සෙල්ලා. තමන්ගේ ජීවිතේට තමන්ගේ ආදරය තියෙන්න ඕන. එහෙම තමන්ගේ දිහා දැකලා තමන්ට තමන්ව විශ්වාසයි කියලා තේරුණාට පස්සේ තමන් එක්කම මේ ප්‍රශ්නේ සාකච්ඡා කරගන්න. මං මෙහෙම මේකෙදි මේ විදිහට දුකෙන් ඉන්න ඕනේ නෑ. මං මේක මේ විදිහට විසඳගත්තාම හරි. ඒ කියන්නේ හොඳම ක්‍රමවේදයක් තමයි ළමයි රංචු ගැහෙන්නේ නැතිව තනිව සැලසුම් හදන එක. රංචුවක් ඇතුළේදී සැලසුම් අවතක්සේරු කරන කට්ටිය ඉන්නවා. සහ රංචුව ඇතුළේදී වෙන තව දෙයක් කියන්නද? තරඟකාරයෝ හැදෙනවා. සමහර මිනිස්සු ඉන්නවනේ තමන්ට කියලා යුනික් සැලසුමක් නෑ. තමන්ට කියලා හොඳ අනන්‍ය ප්ලෑන් එකක්, ටාගට් එකක් නෑ. අනිත් අයගේ ටාගට්ස් කොපි කරන පිරිසක් ඉන්නවනේ. ඒක ඊර්ෂ්‍යාවත් එක්ක එන්නේ මං හිතන්නේ. දැන් සමහර විට තමන්ගේ හොඳම යාළුවා මෙන්න මෙහෙම කෙනෙක් වෙන්න කැමතියි. එතකොට එයාටත් එන ආසාවක් ආ මාත් වෙනවා. දැන් ඒ කියන්නේ දැන් අපේ රටේ සමහර මෙතන එක කඩයක් දැම්මාම ඒ කඩේ විකුණන ඒ බඩු ටිකම දාලා තව කඩයක් එහා පැත්තෙන් දාන්නේ. ඒ එක්තරා මේ තරඟයක්. ඒ තරඟෙන් වෙන්නේ දෙකොට්ටාසෙටම මොකුත් නැතුව යනවා. නේද? ඊට වඩා මෙන්න මේ කඩේ විකුණන අයිටම් එකට සමාන්තරව යන දෙයක්. එහා කඩේ විකුණන්න පටන් ගත්තා නම්. එහෙම දෙයක් වුණා නම් අන්න ඒ කඩේටයි අරකටයි දෙකටම එකට බිස්නස් සෙට් වෙනවා. නෑ එහෙම හිතන්න බැරි දුර්වල මානසිකත්වයක් අපේ සමහර අයට තියෙනවා. ඒ නිසා තමන්ගේ සැලසුම් මෙහෙම වටේට බෙද බෙද යන්න එපා. ඒ බෙදන ගානේ හොඳට මතක තියාගන්න තව තරඟකාරයෙක් හැදෙනවා කියලා. සමහර විට ඒ හැදෙන තරඟකාරයා තමන්ගේ දුර්වලකම් හොඳ පැති සියල්ල දන්න කෙනෙක්. ඒ හරි භයානකයි. ඒ නිසා සැලසුමක් ඇතුව යන ගමනේදී හිතට එන දුක් පීඩා තමන්ටම කියන්න. තමන්ගේ හොඳම යාළුවා තමන් කරගන්න. තමන්ගේ ලෝකේ හොඳම කෙනෙක් විදියට තමන්ව දකින්න. තමන්ට ගරහන්න එපා. තමන්ගේ ජීවිතේට සාප කරගන්න එපා. තමන්ට ජීවිතේ ලැබිලා තියෙන දේවල් වලටත් ආදරය කරන මනුස්සයෙක් වෙන්න. එතකොට අන්න ඒ තමන්ගේ ඇතුලේ ඉන්න ආදරණීය මනුස්සයා විසින් තමන්ගේ ප්‍රශ්න විසඳලා දෙනවා. අනිත් එක ඔයාලා දන්නවද ළමයි මේ තමන්ට තමන් සාප කරගන්න එකේ ඊළඟ ප්‍රශ්නේ. ඊළඟ ප්‍රශ්නේ ඒක අනිත් මිනිස්සු තුරු වෙනවා. දැන් තමන්ගේ ජීවිතේ දේවල් තමන්ම අවතක්සේරු කරද්දි අනිත් මිනිස්සුන්ට ඒක හොඳ චාන්ස් එකක්. දැන් මිනිස්සුන්ගේ සමහර අපි දන්නවනේ සැලකිය යුතු ප්‍රමාණයක් ඉන්නේ ඊර්ෂ්‍යාව ඉස්සරහට තියාගෙන. අපේ මොනවා හරි දෙයක් අඩුයි කියන්න බලාගෙන. නේද? වාහනයක් ගේන්න අඩුම තරමේ කියනවා මෙහෙම අයියෝ ගේන්න කලින් කියන්න එපේ. මම දන්න එකක් තිබ්බනම් ඊට වඩා හොඳට අඩුවෙන් ගන්න. අන්න ඒ වගේ මහා මේ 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 කසඩ කතාවක් කවුරු හරි කියනවනේ. ඒ වගේ ජරා විදිහ තමයි කෙනෙක්ගේ දියුණුව කිලිටි කරන්න හදන්නේ. ඒ සතුට කිලිටු කරන්න හදන්නේ. ඒ වගේ අයට හොඳ චාන්ස් එකක් නේ තමන් තමන්ට මැන ගන්නකොට. ඒක කරන්න එපා..